ඔය තියෙන්නේ මචං මං හදපු අවුරුද්දක් වයස පුවක් පැල, හරිද? මේ ඉත්තෑව කනවට වටේ පොලිතින් එහෙම ඔතලා තියෙන්නේ, හරි? දැන් මේ තියෙන්නෙත් මචං ඒවා. හරිද? මේ තියෙන්නෙත් ඒ පැල. ඒ පැලම තමයි මේ. ඔය එකක් දෙකක් හොඳට තියෙනවා. මේ තියෙන්නේ මචං අනිත් ඒවා. මේ බලපන් උස්ස. මේ ඔය බලපන් ගස් වල උස. අඩි 5ක් විතර උසයි ගස්. හරිද? ඒකට තව තියෙනවා. හරි. මේ තියෙන්නේ සමහර ගස් නම් ඉතුරු කරලා තියෙනවා මේ. කාලා තියෙන්නේ. හරි. මේ ඔක්කොම කාලා තියෙන්නේ මචං ඉත්තෑවෝ. හරිද? මේ උඩ හැට තව තියෙනවා. ඔය සොපින්නුර තියෙන හැමතැනම පැල මේ. ඒවත් කාලා. මේකත් කාලා මේ. හරි. මේකත් කාලා මචං. මේ තියෙන සම්පූර්ණ පැල කාලා අර එහා පැත්තේ අතන තියෙන අර ගලවලා දාපු ගස් වගයක්. හරි. ඉතින් අපි මචං ඒත් මේ තාම ඉතින් ඉත්තෑවුන්ට සත්තුන්ට ආදරෙයි මචං. මොකද කරන්නේ? බලපන්. මේ වගේ ගස් මචං දැක්කම හිතෙන්නේ ඉතින් ඉත්තෑ පවුලටම බුදු සරණයි කියලා තමයි කියන්න තියෙන්නේ..